කකුල් පැලීම තියෙනවාද? කකුල් පැලීම නිසා ඔබට අපහසුතාවයක් දැනෙනවාද? ආයුර්වේදයේ පැරණි ස්වභාවික අත්බෙහෙත් කිහිපයක් අද ඔබට කියලා දෙන්නම්. 1. ගොටුකොළ තල තෙලින් මලවා බැඳීම. 2. මෑකොළ හාල්පානු දියෙන් තම්බා අඹරා ගන්න. 3. මදුරුතලා කොළ අමු කහ කොටා මලවා බැඳීම. 4. ලුණුවිල තල තෙලින් මලවා බැඳීම. 5. අරලු බුලු නෙල්ලි කුඩු කර ගිතෙලින් අඹරා ගන්න. 8. තල කබලේ බැද ගිතෙලින් අඹරා ගන්න. සියලු ප්‍රතිකාර දෙපා පැලීම සුව වන තෙක් සිදු කළ යුතු වේ. බාහිරව ආලේප කිරීමට සුදුසු තෛල. 1. පිණ්ඩ තෛලය ආලේපය. 2. සීතෝදක තෛලය ආලේපය. 3. ගිතෙල් ආලේපය. මෙවැනි ආයුර්වේද සහ දේශීය වෛද්‍ය හෙල්ත් ටිප්ස් ලබා ගැනීමට අපගේ පිටුව ෆොලෝ කරන්න..